عن أبي ثعلبة الخشني جرثوم بن ناشر رضي الله عنه عن رسول الله صلى الله عليه وسلم قال: إن الله تعالى فرض فرائض فلا تضيعوها، وحد حدودا فلا تعتدوها، وحرم أشياء فلا تنتهكوها، وسكت عن أشياء رحمة لكم غير نسيان فلا تبحثوا عنها. حديث حسن رواه الدارقطني وغيره. محمد نبي صلى الله عليه وسلم تمانا පැවසූ බව අබූ දහලබ අල්-ඛුෂනී ජුර්තුම් ඉබ්නු නාෂිර් රදියල්ලාහු අන්හු තුමානන් මෙසේ විස්තර කරයි. නිසකවම අල්ලාහු තාලා විසින් අනිවාර්ය වූ වගකීම් ප්‍රකාශයට පත් කර ඇත. ඒ බැවින් ඒවා පැහැර හැරීමෙන් වැළකී සිටින්න. එසේම ඔහු විසින් විවිධ කරුණු සම්බන්ධයෙන් සීමාවන් පනවා ඇත. එබැවින් එම සීමාවන් ඉක්මවා නොයන්න. ඔහු විසින් බොහෝ දේ තහනම් කර ඇත. ඒවා උල්ලංඝනය නොකරන්න. සමහර කරුණු සම්බන්ධයෙන් ඔහු නිහඬව සිටී. එසේ ඔහු නිහඬව සිටින්නේ අමතක වීමක් නිසා නොවේ. හේතුව ඔහු ඔබලා කෙරෙහි දක්වන කරුණාව නිසාය. එබැවින් ඔහු නිහඬව සිටින කරුණු ගැන විමසා බැලීමෙන් වැළකී සිටින්න. ග්‍රන්ථය තිර්මිදි. මේ පුවත තුළ මුලින්ම සඳහන් වන්නේ අල්ලා අපට අනිවාර්ය කළ කරුණු. අල්ලා අපට අනිවාර්ය කළ කරුණු කිසිවක් අපි පැහැර හැරීමෙන් වැළකී සිටිය යුතුයි. අපි අල්ලා අපට අනිවාර්ය කර කරුණු අපි අකුරටම ඉටු කළ යුතුයි. නිසි අයිරින් ඉටු කළ යුතුයි. එසේම ඔහු පැන වූ සීමාවන්, ඒ සීමාවන් අපි ඉක්මවා නොයා යුතුයි. ඒ සීමා වෙතට අපි ලංවීමෙන් වැළකී යුතුයි. ඒ සීමා වෙතට ලැංවීම සමහර විට එයින් පිටතට යාමට බොහෝ දුරට ඉඩ තිබෙන නිසා අපි ඒ සීමාවන් වලින් අපි ඈත් වී සිටිය යුතුයි. එසේම ඔහු තහනම් කළ කරුණු කිසිවක් අපි නොකළ යුතුයි. ඒ තහනම් කළ කරුණු වලින් අපි බැහැර වී ජීවත් විය යුතුයි. එසේම අල්ලාහ් සමහර කරුණු පිළිබඳව ඔහු නිහඬ වුණාද ඔහු නිහඬ වුණේ අමතක වීමක් නිසා නොවේ. අපි ඒ කරුණු පසපස හඹා යාමින් අපි වැළකී යුතුයි. අල්ලාහ් එසේ කළේ ඔහු අප වෙත දක්වන කරුණාව දයාව නිසා කියන එක අපි අවබෝධ කරගත යුතුයි. සමහර විට සමහරුන් අනවශ්‍ය ප්‍රශ්න ඇසීම නිසා Tamanටම බොහෝ බරක් පටවා ගන්නවා. ඉතින් එවැනි දෙයින් ඔවුන් වැළකිය යුතුයි. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් මෙම කරුණු සම්බන්ධව බොහෝ අවස්ථාවන් වලදී උගන්වා දී තිබෙනවා. ඉතින් අපි අනවශ්‍ය සොයා බැලීම් ප්‍රශ්න කිරීම නිසා අපටම අපි බරක් පටවාගෙන අවසානයේදී ඒවා අපටම ක්‍රියාවට නැංවීමට නොහැකි තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. එයින් අපි පාපිෂ්ඨයන් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් ඉස්ලාම් දහම තුළ අපට අනිවාර්ය කරුණු මොනවාද? අපට තහනම් කරුණු මොනවාද? ඉස්ලාම් අපට පනවා තිබෙන සීමාවන් මොනවාද? ඒ පිළිබඳ මනා දැනුමකින් අපි ක්‍රියා කළ යුතුයි. අපි අවබෝධයෙන් ක්‍රියා කළ යුතුයි. අල්ලාහ් අපට අනිවාර්ය කළ කරුණු වල අපි කිසිදු අඩුවක් නොකළ යුතුයි. ඒවා නිසි අයරින් අපි අකුරටම ඉටු කළ යුතුයි. සමහර අය අතිරේක ක්‍රියාවන් වලට මුල් තැන දෙමින් අනිවාර්ය ක්‍රියාවන් අමතක කරනවා. ඒ කොහෙත්ම ඔවුන්ට ගැලවීමට ඉඩක් එයින් ලැබෙන්නේ නැහැ. සමහරු සිතන්න පුළුවන් අපි රුපියලක් නැත්නම් සුළු සොච්චමක් අල්ලාහගේ මාර්ගයේ දාන සදකා කිරීමෙන් zakat කියන අනිවාර්ය ඒ බද්දෙන් බේරෙන්න පුළුවන් කියලා කොහෙත්ම නැහැ. අපි මුලින්ම අපට අනිවාර්ය වූ දේ අපි හරියට ඉටු කළ යුතුයි. අල්ලාහ් අපෙන් අපේක්ෂා කරන්නේ ඔහු අපට අනිවාර්ය කළ දේ අපි
කෙසේද ඉටු කරන්නේ? හරි ආකාරයට අකුරටම ඉටු කරනවාද? ඒ වගේම තහනම් කරුණු වලින් අපි වැළකී ජීවත් වෙනවාද කියන කාරණාව. ඉතින් අල්ලාහගේ දූතවරයාණන් මේ ප්‍රකාශය තුළ එම කරුණු අපට විස්තර කරනවා. අපි මේ පිළිබඳ මනා දැනුමකින් ක්‍රියා කරමු.